UAE වල ලේසියෙන් ලංකාවේ මුදල් වලින් රුපියල් 75,000ක ප්‍රොෆිට් එකක් හම්බ කරගන්නේ කොහොමද කියලා ලේසියෙන්ම ලස්සනට මම කියලා දෙන්නම්. හොඳට අහගන්න. UAE government developer කෙනෙක්ගේ වෝටර් ෆ්‍රන්ට් ඇපාර්ට්මන්ට් එක හිමිකාරීත්වය ඔයාට තියෙනවා නම් ඒක රෙන්ට් එකට දීලම දවසකට රුපියල් 75,000ක් හම්බ කරගන්න පුළුවන්. මේ ඩිරෙක්ට් ඇක්සස් එකක් තියෙන බීච් ෆ්‍රන්ට් ප්‍රොපර්ටි එකේ සම්පූර්ණ හිමිකාරීත්වය ලබා ගන්න ඔයාට මුළු මුදලම ගෙවන්න ඕනේ නෑ. මේ ගවර්න්මන්ට් ඩිවෙලොපර් අපිට ෆ්ලෙක්සිබල් ප්ලෑන් එකක් ලබා දෙනවා 30-70. 105ක් විතරක්ම ඩවුන් පේමන්ට් එක කරලා ඔයාට පුළුවන් මේ බීච් ෆ්‍රන්ට් ප්‍රොපර්ටි එකේ හිමිකාරීත්වය ලබා ගන්න. If you own this beach front property by renting out, you can earn a 75,000 per day. Just calculate that profit for one month. නෑ ඕනේ නෑ. ඔයා ඒක දවස් 15කට වැඩි කරලා බලන්න කොච්චරක් හම්බ වෙනවද කියලා. 1.1 million profit එකක් හම්බ වෙනවා මාසෙකට. ඕකම ඔයා ඕක අවුරුද්දකට වැඩි කරලා බලන්න කොච්චර ප්‍රොෆිට් එකක් ඔයාට හොයාගන්න පුළුවන්ද කියලා. මේ රෙයාර් ඔපචුනිටි එක මිස් කරගන්න නැතුව බීච් ෆ්‍රන්ට් ප්‍රොපර්ටි එකේ හිමිකාරීත්වය ලබාගෙන මේ වගේ ප්‍රොෆිට් එකක් ලබා ගන්න කැමති නම් මේ නම්බරයට කතා කරන්න.